හෙලෝ ඔන්න යුකි අදත් අරන් ආවා පුංචි වාක්‍ය 50ක්. මේ වාක්‍ය 50 පුංචි වුණාට මේ වාක්‍ය නැතුව ඔයාට ඉංග්‍රීසි කතාව නම් බැරි වෙයි. එහෙනම් අපි යන් වීඩියෝ එකට. පොඩ්ඩක් එහාට වෙන්න. සාමාන්‍යයෙන් ගෙදරදී, බස් එකේදී, ඔෆිස් එකේදී ඕනි තැනකදී අපි මේක පාවිච්චි කරනවා. පොඩ්ඩක් එහාට වෙන්න කියන අපි කියනවා move a little. a little කියන්නේ සාමාන්‍යයෙන් පොඩ්ඩක් කියන, චුට්ටක් කියන පදය හඳුන්වන්න. move a little. පොඩ්ඩක් එහාට වෙන්න. අංක 2. මේක වැරදි වෙන්න ඕනේ. මේක වැරදි වෙන්න ඕනේ කියලා අපි අනිවාර්යෙන්ම කියන්නේ ස්ථිරම කරලා කියනවා මේක වැරදි වෙන්න ඕනේ. This must be wrong. must කියනවා අපි අනිවාර්ය කියන පදය හංගවන්න. එතකොට මේක අනිවාර්යයෙන්ම වැරදි වෙන්න ඕනේ. This must be wrong. මේක හරිද? අපි අහනවනේ මොකක් හරි කවුරු හරි අපිට පෙන්නවම. ඉතින් මේක හරිද? Is this correct? මේක හරිද? Is this correct? බබාලා එහෙම මොන හරි ලියලා ගෙනල්ලා පෙන්නවම අපි අහන්නේ. මේක ලියලා තියෙනවා හරිද? Is this correct? මේක හරිද? ඊට පස්සේ මේක කාගේද? Whose is this? මේක who is නෙමෙයි. Whose is this? මේක කාගේද? අපි එහෙම අහනවනේ. මොන හරි කවුරු හරි ගෙනාවහම මොන හරි අපි දැක්කහම මේක කාගේද? මේ වෝටර් බොටල් එක කාගේද? අපි අහනවනේ. ඊට පස්සේ නිශ්ශබ්ද වෙන්න. Keep quiet. මේක අපි නිශ්ශබ්ද වෙන්න කියන එක තවත් කලින් වීඩියෝ එකකදී කතා කරා be quiet. මේක නිශ්ශබ්ද වෙන්න keep quiet. නිශ්ශබ්ද වෙන්න. නිශ්ශබ්දව සිටින්න වගේ අදහසක් මෙතන තියෙනවා. අපි බලමු 6 වෙනි වාක්‍යය. මෝඩෙක් වෙන්න එපා. Don't be an idiot. මෝඩෙක් වෙන්න එපා. Don't be an idiot. මේක an කියලා යෙදලා තියෙන්නේ idiot කියන පදේ පටන් ගන්නෙ vowel එකකින්. එහෙම නැත්නම් I අකුරෙන් නිසා. අපි a idiot කියන්නේ an idiot. Don't be an idiot. ඊට පස්සේ මේක හරි ලස්සන වාක්‍ය රටාවක්. අපි සිංහලේ නම් කොයි වෙලෙත් කියනවා කතා කරන්නකෝ, එන්නකෝ, ඒ වගේ. කතා කරන්නකෝ කියන්නේ speak will you. කෝ කියන ආයාචනාත්මක පදය හඟවන්න අපි අගට will you. speak will you. ඒක අතෑරලා දාන්න. අපි කියන්නේ ඒක ඕනේ නැහැ. ඒක අතෑරලා දාන්න. leave it out. ඒක අතෑරලා දාන්න. leave it out. ඒක ඕනේ නැහැ. අතෑරලා දාන්න. ඉතින් මේ වාක්‍ය අද ගෙනාපු වාක්‍ය 50 හරිම සරලයි. නමුත් ඉංග්‍රීසි කතාවේදී භාවිතා කරද්දී ඔයාලට හරිම වැදගත් වෙන වාක්‍ය 50. අංක 9 මොන පිස්සුද? What madness? මොන පිස්සුවක්ද? අපි අහන්නේ මොන පිස්සුද? What madness? What madness? අපි අහන්නේ මොන පිස්සුවක්ද? What madness? ඊට පස්සේ මොන විකාරද? What nonsense? ඒක නම් අපි පාවිච්චි කරනවා නේද? මොන විකාරයක්ද බබා මේක? What nonsense පුතා? What nonsense? මේක මොන විකාරයක්ද කියලා අහන්න අපි පාවිච්චි කරනවා. මතක ඇතුව මේ වාක්‍ය 50 ගැනත් ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න ඕනේ. අංක 11. අනේ මට බෑ. I can't කියන එක. අනේ මට බෑ. අනේ මට බෑ කියන්නේ නිකන් ආයාචනාත්මකව කියද්දී අපි කියනවා I am afraid. I can't. මම බයයි. ඒක නිසා මට බෑ වගේ අදහසක්. I am afraid. I can't. මට බෑ. ඊට පස්සේ මට සනීප නැහැ. මට සනීප නැහැ කියන එකත් අපි කලින් වීඩියෝ වලදී විවිධ වාක්‍ය රටාවන් එක කතා කරා. මෙතනදී මම අරගත්තේ I am not well. I am not well. මට සනීප නැහැ. I am sick කියන්නත් පුළුවන්. I am under the weather කියන්නත් පුළුවන්. මට සනීප නැහැ කියන එක. ඊට පස්සේ අහනවා ඔයාට විශ්වාසද? ඔයා මේක කියන්නේ විශ්වාසෙන්ද? Are you sure? Are you sure? අපි අහනවා නිතර පාවිච්චි කරනවා මේ වාක්‍ය. ඔයාට විශ්වාසද? Are you sure? අංක 14. අපි කියනවානේ ඒකට කමක් නැහැ. That's all right. ඒකට කමක් නැහැ. That's all right. all right කියන එකට මම දැකලා තියෙනවා double L පාවිච්චි කරනවා ලියන්න. එහෙම නෙමෙයි. all right කියන්නේ AL තමයි ස්පෙලිං එන්නේ. ඒකට කමක් නැහැ. That's all right. ඊට
පස්සේ උදව්වක් එහෙම ඕනේද? අපි අහනවා ඔයාට උදව්වක් ඕනේද? any help. තව උදව්වක් කියන එක නෙමෙයි මේකෙන් අපි අදහස් කරන්නේ උදව්වක් එහෙම ඕනේද? any help. 16 මිනිත්තුවක් ඉන්න. wait a minute. wait for minute කියන්නත් පුළුවන්. wait a minute කියනවා. මිනිත්තුවක් ඉන්න. චුට්ටක් ඉන්න. පොඩ්ඩක් ඉවසන්න කියලා අපි කියනවනේ. එතකොට අපි කියනවා wait a minute. 17 එච්චරයි. එච්චරයි කියන අපි කියනවා that's all. ඉවරයි. එච්චරයි. එපමණයි. එතනින් එහාට නැහැ. that's all. මේවා අපි අහලා තියෙන වාක්‍ය නමුත් අපි භාවිතා කරන්නේ නැහැ. මම හැමදාම කියනවා භාවිතයෙන් තමයි අපිට ස්පෝකන් ඉංග්‍රීසි හදාගන්න තියෙන ලේසිම ක්‍රමය. ඊට පස්සේ be careful. ප්‍රවේශම් වන්න. ප්‍රවේශම් වන්න. be careful. මේක නම් ලේසි වාක්‍යයක්. අපි ලේසියව ඉක්මනින් අරගෙන ඉස්සරහට යන්. සම්පූර්ණ ඇත්ත. මෙතනදී අදහස් කරන්නේ කවුරු හරි කෙනෙක් කියන දෙයක් අපි අනුමත කරනවා. ඔයා කියන දේ සම්පූර්ණ ඇත්ත. quite true. ඔයා කියන දේ සම්පූර්ණ ඇත්ත. කවුරු හරි මොකක් හරි කියනකොට ඒක අපි අනුමත කරන්න කියනවා quite true. ඒක ඇත්ත. quite true. ඊළඟට ආමෙන්න. here you are. ආමෙන්න here you are. මේක මොනවා හරි දෙයක් දෙනවා නම් කාට හරි අපි කියනවා here it is. මේ තියෙන්නේ ඒක වගේ. here it is. ආමෙන්න කියලා කියන අපි කියනවා here you are. ඊට පස්සේ 21 සත්‍යයි. අපි ස්ථිර කරනවා සත්‍යයි. promise. තනි වචනෙන් උත්තර දෙන්න පුළුවන්. සත්‍යයි. promise. අපි කතාවේදී නිතරම භාවිතා කරනවා නෑ අනේ. නැහැ අනේ කියලා කියන්නේ. no dear. dear කියනවා නිකන් ආදරණීය හැඟීමක්. no dear. නෑ අනේ. තරහ වෙන්න එපා. don't get angry. don't get angry කියනවා තරහ වෙන්න එපා. අපි පාවිච්චි කරනවානේ පුතාලට, බබාලට, ගෙදරදී, යාළුවන්ට. don't get angry. තරහ වෙන්න එපා. 24 මේකත් අපි නිතර භාවිතා කරන වාක්‍යයක්. අපි අපේ යාළුවන්ගෙන් නිතරම අහනවා ඇයි ඉතින් ඔය දුක් වෙන්නේ? ඇයි දුක් වෙන්නේ කියන එක. why worry? ඇයි දුක් වෙන්නේ? why worry? අපි නිතරම අහනවනේ. මේක පාවිච්චි කරන්න පුළුවන්. why worry? 25 පොඩක් ඉන්න. wait a bit. මිනිත්තුවක් ඉන්න කියන එකට wait a minute කියලා අපි පාවිච්චි කරා. පොඩ්ඩක් ඉන්න. wait a bit. ඊළඟට අපි නිතර කතා කරද්දී අපි කවුරු හරි එක කතා කරද්දී ආගියුමන්ට් එකකදී අපි කියන මොකක්ද ඔට්ටුව? මං කියන්නේ හරිද? මොකක්ද ඔට්ටුව? what is the bet? මොකක්ද ඔට්ටුව? what is the bet? අපිට ඒක ස්ථිර නම් අපි තව කෙනෙක්ට අභියෝග කරනවා. මං කැමතියි මේකට ඔට්ටුවක් දාන්න. මොකක්ද ඔට්ටුව? what is the bet? 27 මට මොකද? අපි කියන්නේ careless. මට මොකද? මට වැඩක් නැහැ. ඉතින් මට මොකද කියලා අහන්නේ. what do I care? what do I care? මට මොකද? මේක අලුත් භාවිතයක් වෙන්න පුළුවන් ඔයාලට. කතාවේදී මේ වගේ ලස්සන වාක්‍ය යොදා ගන්න. ඔයාලගේ කතාව ලස්සන කරගන්න. 28 ඔයා පරක්කු වැඩි. you are too late. වැඩි කියන එක අපි හංගවන්න TW2 කියන එක භාවිතා කරනවා. you are too late. ඔයා පරක්කු වැඩි. ඔයා ඕනවට වැඩි. you are too much. අපි කියනවා එහෙම. too late. පරක්කු වැඩි. 29 මෝඩ තකතිරුවා. සාමාන්‍ය මේවා භාවිතා කරන්න හොඳ නැති වාක්‍ය. නමුත් දැනගන්න ඕන නිසා මම මේවා මගේ වීඩියෝ වලට දාලා තියෙන්නේ. මෝඩ තකතිරුවා කියලා අපි බනිනවනේ. bloody fool. bloody fool කියනවා මෝඩ තකතිරුවා. පාවිච්චි කරන්න එපා. දැනගෙන ඉන්න මේ වාක්‍ය. 30 මට එපා වෙලා. අපි කියන්නේ හෙම්බත් වුනහම මට එපා වෙලා තියෙන්නේ. ප්‍රශ්නකින් හෙම්බත් වුනහම I am fed up. I am fed up කියනවා මට එපා වෙලා තියෙන්නේ. මට ඕනේ නැහැ. I am fed up. මට එපා වෙලා. අපි බලමු 31 අපේ වාක්‍ය මොකක්ද කියලා. මේක අපි කලිනුත් කතා කරපු වාක්‍යයක්. බොළඳ වෙන්න එපා. Don't be silly. බොළඳ වෙන්න එපා. Don't be silly. කලින් කතා කරලා තියෙන නිසා අපි වැඩි විස්තරයක් නැතුව ඊළඟ වාක්‍යයට යමු. මම පිළිගන්නවා. මම අනුමත කරනවා වගේ අදහසක්. මම පිළිගන්නවා. I admit. I admit. මම පිළිගන්නවා. අපිට කියන්න පුළුවන්නේ. හරි ඔව් ඇත්ත. මම ඒක පිළිගන්නවා. I admit. වගේම කවුරු හරි එක කතාවේදී
අපි කියන අන්න හරි. අන්න හරි. there you are. there you are. අන්න හරි. ඒක තමයි ඇත්ත. කාගේ හරි දෙයක් අනුමත කරනවා. ඒකට අපිත් එකඟ වෙනවා කියන්න. අන්න හරි. there you are. ඒක සමාවට කාරණයක් නෙවෙයි. that is no excuse. ඒක සමාවට කාරණයක් නෙවෙයි. that is no excuse කියලා අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ අද වාක්‍ය 50 මම කලින් කිව්වා ඔයාලට සරලයි කියලා දැනේ. නමුත් මේවා අපේ භාෂාව ලස්සන කරගන්න යොදා ගන්න පුළුවන්. ඊටමත් සරල සහ ලස්සනම වාක්‍ය. 35 මම ඉගෙන බලා ගන්න. I will see to that. මම ඉගෙන බලා ගන්න. I will see to that. will කියන එක ශබ්ද කරන්නේ නැතුව I කියලා කියන්නත් පුළුවන්. I will කියන්නත් පුළුවන්. I will see to that. මම ඉගෙන බලා ගන්න. ඒ ගැන බය වෙන්න එපා. අපි කියන්නේ ඔයා ඒ ගැන බය වෙන්න එපා. No fear of that. No fear of that. ඒ ගැන බය වෙන්න එපා. චර හොඳද? සාමාන්‍ය කතාවේදී අපි මේ වාක්‍ය නිතරම භාවිතා කරනවා. How nice. How nice. කොච්චර හොඳද? Get ready. සූදානම් වෙන්න. සාමාන්‍යයෙන් උදේට එහෙම බබාලට අපි කියන්නේ hurry up, get ready. ලෑස්ති වෙන්න ඉක්මනට සූදානම් වෙන්න. සූදානම් වෙන්න කියන්න get ready. ඊළඟට මේ sorry කියන වචනේ භාවිතා කරන්න පුළුවන් ආකාර කිහිපයක් තියෙනවා. අපි සමා වෙන්න කියන්නේ sorry කියනවා වගේම කවුරු හරි අපි call එකක ඉඳිද්දී ආ කියපු දේ අපට ඇහුනේ නම් නැත්තම් අපි ආයෙ කියන්නේ sorry කියලා කියන්නේ. මේක ඔයාලා භාවිතා කරනවා. නිරායාසයෙන්ම භාවිතා වෙන දෙයක්. මේක ආයෙ ඇහුනේ නැහැ. මට ආයෙ කියන්නේ sorry කියලා කියනවා. ඊට පස්සේ මට සමා වෙන්න. forgive me. forgive me. මට සමා වෙන්න. මොකක් හරි වැරද්දක් මගේ අතින් වුණා. මම ඒක පිළිගන්නවා. ඒ වැරද්ද පිළි අරගෙන සමාව ඉල්ලනකොට අපි භාවිතා කරනවා forgive me. මම වැරද්දක් කළා. I made a mistake. made කියන්නේ make කියනවා අපි. මොකක් හරි හදනවට කියනවා make කියලා. make කියන එකේ past tense එක made. එතකොට මම වැරද්දක් කරා. I made a mistake. I made a mistake කියනවා මම වැරද්දක් කළා. 42. හරිම නීරසයි. මොකක් හරි ලෙක්චර් එක හරි එහෙම නැත්නම් මොකක් හරි ට්‍රේනින් එක එහෙම නැත්නම් මොකක් හරි කතාවක අපි ඉන්නකොට ඒක අපට ෆිට නැහැ. අපට සැටිස්ෆයි නැහැ. අපිට ඒක හරි නීරසයි. එතකොට අපි කියනවා very boring. very boring. අයියෝ ඒක හරි boring කියන්නේ අපි කතාවට. ඊළඟට කිසිසේත්ම නැහැ. වියහැක් වෙන්න බෑ. වියහැක්කක් නෙමෙයි. not at all. not at all කියනවා කිසිසේත්ම නැහැ. වෙන්න බෑ කියන එක. what's wrong? මොකද්ද වෙලා තියෙන්නේ? මේක මොකක් හරි බෑඩ් දෙයක් සිද්ධ වෙලා කියලා අපිට දැනෙනවා නම් මොකක් හරි නරක දෙයක් සිද්ධ වෙලා කියලා අපිට දැනෙනවා නම් අපි අහන්නේ මෙහෙම. what's wrong? මොකද්ද වැරද්ද? මොකද්ද වෙලා තියෙන්නේ? what happened නෙවෙයි. මේක නිකන් වැරදි දෙයක් වෙලා නම් අපි අහන විදිය what's wrong? 45. හරියටම කියන්න බෑ. මට ඒ ගැන අයිඩියා එකක් නැහැ කියන එක no idea. no idea. හරියටම කියන්න බෑ. ඊළඟට වෙන්න ඇති. maybe. maybe. වෙන්න ඇති. වෙන්න පුළුවන්. maybe කියලා භාවිතා කරනවා. ඒක ඔයාලා දන්න යෙදුමක් නිසා අපි ඉක්මනට ඊළඟ වාක්‍යයට යමු. කොච්චර නරකද? how bad. අපි කියනවා කොච්චර නරකද? how bad. එහෙනම් හරි. then okay. then okay කියනවා. එහෙනම් හරි. මේ පුංචි පුංචි වාක්‍ය කතාවට එකතු කරගත්තාම ඔයාලගේ කතාව හරි ලස්සනයි සහ ඔයාලා වාක්‍ය ඛණ්ඩ වලින් පොහසත් වුණාම ඔයාලගේ වොකැබුලරි එක පොහසත් වුණාම භාෂාවේ ශිල්ප දක්වන්න පුළුවන්. අපි බලමු අවසාන වාක්‍යයට කලින් වාක්‍යය. ඔයාට කොහොමද දැනෙන්නේ? How do you feel? How do you feel? ඔයාට කොහොමද දැනෙන්නේ? අසනීප වෙච්ච කෙනෙක්ගෙන් එහෙම අපි අහන්නේ දැන් හොඳයිද? ඔයාට කොහොමද දැනෙන්නේ? How do you feel? ඔන්න ඊළඟට අවසාන වාක්‍ය. ඊළඟට මොකද්ද? What next? අපි අහනවානේ. ඊළඟට මොකද්ද? What next? What's up? අපි අහන්නේ. ඉතින් යුකි අද ඔයාලට අරන් ආවේ ඉංග්‍රීසි කතාවට ඉතාම වැදගත් සරල පුංචි පුංචි වාක්‍ය ඛණ්ඩ 50ක්. මේ වාක්‍ය ඛණ්ඩ 50 නිතර භාවිතා කිරීමෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ භාෂාව ලස්සන කරගන්න. ඉතින් යුකි මේ උගන්වන විදිහ ගැන ඔයාලගේ අදහස් මම දැනගන්නත් කැමතියි. ඒ වගේම ඉස්සරහට ඔයාලට ඕනි මොන වීඩියෝද කියලාත් පල්ලෙන් කමෙන්ට් කරන්න. එහෙනම් ගිහින් එන්නම්.
ලයික් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. බයි බයි.